හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මේකේ මේ සෙටප් එකක් මට හිතන්නේ LG setup එකක් වෙන්න ඕනේ. වෙන නම බැලුවෙත් නෑ. සිංගර් එකක් හරි LG එකක් හරි වෙන එක නෑ. සෙටප් එක නම. LG එකක්. LG setup එකක්. දැන් මේකේ මේ බෝඩ් එක තියෙනවනේ. නේ උන් පේනවා ඇති බෝඩ් එක ටිකක් දිරලා. ඒ කියන්නේ මේකේ බෝඩ් එක ටිකක් ගණන් ඒ මේ මේකේ අයිතිකාරයන්ට ඉතින් මේ ඒ වගේ මුදලක් බෑ. අර මේ ඔක්කොම බුරුල්. ඒ නිසා මේ මම එයාට මේක හදලා කොහොම හරි ඕන කිව්වා. දැන් මම මේ ස්පීකර් ලයින් එක අරන් තියෙන්නේ එළියට. එතකොට මම අලුතෙන් පවර් සප්ලයි එකක් දැම්මා. මේ තියෙන දාපු එක. ඒක what 24 ampere 5ක් එනවා. USB kit එකක් එක්ක මම දැම්ම මේ ඇම්ප් එක. හරිද? මේක හදලා තියෙන්නේ. ඒත් ටික මම පෙන්නන්නම්. දැන් මේ පෙන් විටුවේ හදලා තියෙන්නේ USB kit එකක් ගහලා. මේක සින්දු දාන්න බෑ. මේ සින්දු දැම්මොත් එහෙම මේ කොපිරයිට් වටිනවා සින්දුවට. දැන් මං ඉතින් මේ බටන් ටික ඔබලා ඔයාලට පෙන්නන්න සද්දේ. FM mode. Bluetooth mode. වැඩ. එතකොට මේ ඩිස්ප්ලේ එක උනත් ගත්ත හැකි. ඒකට වෙනම ලයින් එකක් දුන්නා මේක ඩිස්ප්ලේ එක උනත් වැඩ කරනවා. මං ඒවා හදන්න ගියේ නෑ. කොහොමද සෙට් එක වැඩ කරන්න මේ සෙට් එක අයින් කරන්න නැතුව මේ ආට ඕනක මේ සෙට් එක වැඩ කරන විදිහට. දැන් මේ කිසිම අවුලක් නැතුව මේ සෙට් එකට මේ කෑල්ලක් ගහලා කිසිම ප්‍රශ්නයක් නැතුව සෙට් එක වටිනාකමට තියෙනවා. පෙනුමට විතරයි. සෙට් එක දැන් තියෙන්නේ පෙනුමට විතරයි. නැත්නම් මේ කිසිම බෝඩ් එකක්වත් නෙමෙයි වටිනාකමක් නෑ. මේකේ වටිනාකම විතරයි දැන් තියෙන්නේ. දැන් මේකේ ඩිස්ප්ලේ එක ආව නම් මේ පොඩ්ඩක් වටිනාකමක් තියෙනවා. මං ඩිස්ප්ලේ එක හදන්න ගියේ නෑ. මේවා වොලියුම් වලට හදන්න පුළුවන්. ඒවට මං හදන්න ගියේ නෑ. ඒවට එච්චර ගියේ නෑ වියදමක් යන හින්දා. මේ ඔක්කොම වැඩ මේවා. සෙට් එක හොඳයි. මේ බෝඩ් එක මේකේ දිරලා තියෙන හින්දා තමයි පොඩ්ඩක් අවුල් වෙලා තියෙන්නේ. නෑ මට සෙල්ලම් සරණයි. ඔයාලත් ඉතින් ඔය වගේ දෙයක් කරන්න. ඉතින් එයාලගේ අයිතිකාරයන් අහලා. ගොඩ දාන්න පුළුවන් එහෙම වුණොත්. නැත්නම් LG setup එක අපරාධය.